සාදරයෙන් පිළිගන්නවා මගේ SL සචින් බ්‍රෝ YouTube channel එකට ඔයගොල්ලෝ සියලු දෙනාම. ඉතින් මම අද මේ වීඩියෝ එකේදී ඔයගොල්ලන්ට කියලා දෙන්නේ කොහොමද මේ Binance එකට අපේ සල්ලි දාන්න නැතුව ට්‍රේඩ් කරගන්න කියලා. ඉතින් මේක ගොඩක් වැදගත් වෙනවා ඔයා Binance trading අලුතෙන් නම් කරන්නේ. නැත්නම් මේ trading ගැන ඉගෙන ගන්න කෙනෙක් නම් ඔයාට ගොඩක් වැදගත් වෙනවා මේ වීඩියෝ එක. මොකද ඔයා දන්න මේ trading කියන දේ ගොඩක්ම රිස්කි දෙයක්. ඔයා දාන සල්ලි එවෙලෙම ඔයාට නැති වෙන්න පුළුවන්. ඉතින් ඒකින්ද හරියට මේක ඉගෙනගෙන තමයි මේ වැඩේ කරන්න ඕනේ. ඉතින් ඉස්සෙල්ලාම අපි මේක ප්‍රැක්ටිස් වෙලා ඉන්න ඕනේ මේ ට්‍රේඩ් කරන විදිය. ඉතින් ඒකට මේ Binance එකෙන්ම අපිට අවස්ථාවක් දීලා තියෙන මේ විදිහට ට්‍රේඩ් එකක් දාලා ප්‍රැක්ටිස් වෙන්න. ඉතින් ඒක ගැන තමයි අද වීඩියෝ එකෙන් මම කතා කරන්නේ. ඉතින් වීඩියෝ එක අවසාන වෙනකම් බලන්න. ඔයා Binance trading අලුතෙන් ඉගෙන ගන්නවා අනිවාර්යයෙන්ම බලන්න මේ වීඩියෝ එක අවසාන වෙනකම්. ඉතින් වීඩියෝට යන්න කලින් දෙයක් කියන්න තියෙනවා. ඔයා තාමත් මගේ channel එකත් එක්ක එකතු වෙලා නැත්නම් ඔයාට පුළුවන් මේ වීඩියෝට පළවෙනි දෙන රතු පාට subscribe button එක click කරලා එහා පැත්තේ යන bell icon එකත් අනිවාර්යයෙන්ම on කරලා තියාගන්න. එහෙම කරොත් මම YouTube එකට වීඩියෝ එකක් දැම්ම ගමන්ම ඔයාගේ phone එකට notification එකක් ගෙන්න ගන්න පුළුවන්. ඒත් එක්කම මේ වීඩියෝ එක දැන් නම් ඔයා දැනුමක් ගත්තා නම් අනිවාර්යයෙන්ම වීඩියෝ එක like කරන්න අමතක කරන්න එපා. එහෙනම් අපි යමු වීඩියෝ එකට. ඉතින් ඔයා ඉස්සෙල්ලාම කරන්න ඕනේ මේ විදිහට Binance application එක open කරගන්න ඕනේ. ඉතින් ඔයාලට තාමත් Binance account එකක් නැත්නම් මම වීඩියෝ එකක් කරලා තියෙනවා Binance account එකක් හදලා ඒක verify කරන්නේ කොහොමද කියලා මම එක වීඩියෝ එකකින් ඔක්කොම ඔයගොල්ලන්ට කියලා දෙනවා. ඉතින් ඔයාලට පුළුවන් මේ වීඩියෝ එක මගේ channel එකට ඇවිල්ලා බලලා Binance account එකක් හදලා ඒක verify කරගන්න. ඉතින් මේ විදිහට Binance application එක open වුණාට පස්සේ ඔයගොල්ලන්ට මෙතනදී උඩින් බලා ගන්න පුළුවන් more කියලා option එකක් තියෙනවා. ඉතින් ඒක ඔයගොල්ලෝ මේ විදිහට click කරගන්න ඕනේ. ඉතින් ඒක click කරගත්තාට පස්සේ ඔයගොල්ලෝ මේකේ යටට එන්න ඕනේ. ඉතින් මේ විදිහට ඔයගොල්ලෝ යටට එද්දී ඔයගොල්ලන්ට බලා ගන්න පුළුවන් මේ ට්‍රේඩ් කියලා එකක් යනතේ තියෙනවා මේ පල්ලෙහාම මොක් ට්‍රේඩින් කියලා ඔප්ෂන් එකක්. අන්න ඒක ඔයගොල්ලෝ ක්ලික් කරගන්න මෙන්න මේ විදිහට. ඉතින් ඒක ක්ලික් කරගත්තාට පස්සේ ඔයගොල්ලන්ට මේ විදිහට තමයි බලා ගන්න පුළුවන් වෙන්නේ. ඉතින් ඔයගොල්ලන්ට බලා ගන්න පුළුවන් මෙතන අපි අර Binance එකට ඇත්ත සල්ලි දාලා ට්‍රේඩ් කරන විදිහටමයි අපිට මෙතන වැඩ කරන්න තියෙන්නේ. ඉතින් මෙතන වෙනසකට තියෙන්නේ Binance එකෙන් අපිට බොරු සල්ලි වගේක් දීලා තියෙනවා මෙතන ට්‍රේඩ් කරලා ඉස්සෙල්ලාම ප්‍රැක්ටිස් වෙන්න. ඉතින් ඒකින්ද අපි මෙතන දාන ට්‍රේඩ් එකක් ලොස් වුණොත් අපිට කිසිම අවුලක් නැහැ. මොකද අපේ සල්ලි නැති වෙන්නේ නැහැ. මෙතන තියෙන බොරු සල්ලි හින්දා. හරිම දැන් ඔයගොල්ලන්ට කියලා දෙන්නම් මෙතනදී කොහොමද හරියටම ට්‍රේඩ් එකක් ඕපන් කරගන්න කියලා. ඉස්සෙල්ලාම ඔයා ඇනලයිස් කරන coin එකේ chart එක මෙතනදී තෝරගන්න ඕනේ. ඉතින් මම මේ විදිහට BTC USD කියලා දැනට දෙනවා. ඉතින් ඔයා ඇනලයිස් කරන coin එකේ chart එක එතන ඔයාට search කරලා උනත් ඒ chart එක ගන්න පුළුවන්. ඊට පස්සේ ඔයගොල්ලන්ට මේ පල්ලෙහා බලා ගන්න පුළුවන් මෙන්න මේ විදිහට cross ඒ වගේම isolate කියලා මොඩ් දෙකක් තියෙනවා. ඉතින් ඔයගොල්ලෝ දැනටමත් දන්නවා ඇති මේ දෙකේ වෙනස. ඉතින් දන්නේ නැති කට්ටියට මම කියලා දෙන්නම්. ඉතින් ඔයා මේ cross කියලා එක යටතේ ඔයා ට්‍රේඩ් එකක් දැම්මොත් එimhe ඔයා බැරි වෙලාවත් ඒ ට්‍රේඩ් එක ලොස් වුණොත් එimhe ඔයාගේ ෆියුචර් වලට තියෙන ඔක්කොම සල්ලි නැති වෙලා යනවා ඒ ට්‍රේඩ් එක ලොස් වුණොත් එimhe. නමුත් ඔයා මේ isolate කියන එක යටතේ ඔයා ට්‍රේඩ් එකක් දැම්මොත් එimhe ඔයාට නැති වෙන්නේ ඔයා ට්‍රේඩ් එකට දාපු ගාණ විතරයි. ඉතින් ඕක තමයි මෙතන සරලව කියන්න තියෙන්නේ. මේක මෙතන සරලව වෙනසකට තියෙන ඔය දෙක තමයි. ඉතින් ඔයාට මෙතනදී ඒක වැදගත් වෙන්නේ නැහැ. මොකද මෙතන අපි බොරු සල්ලි තියෙන හින්දා අපිට කිසිම පාඩුවක් වෙන්නේ නැහැ. නමුත් ඔයා Binance එකට ඇත්ත සල්ලි දාලා ඔයාගේ ඇත්ත සල්ලි දාලා ට්‍රේඩ් කරද්දී ඔයා මේක ගැන සැලකිලිමත් වෙලා ට්‍රේඩ් එකක් ඕපන් කරගන්න. ඉතින් මම මේ විදිහට දැන් cross කියලා මෙතන confirm කරගන්නවා. ඊට පස්සේ මම මෙතන buy ඔයගොල්ලන්ට දැන් පෙන්නන්න ඕන හින්දා මෙතන මම buy trade එකක් තමයි ඕපන් කරගන්න යන්නේ. ඉතින් මම මේ විදිහට buy මෙන්න මේ විදිහට buy එක click කරලා ඊට පස්සේ මම මෙතන market කියන එක select කරගන්නවා. ඊට පස්සේ ඔයගොල්ලන්ට select කරගන්න පුළුවන් මෙතන ඔයගොල්ලෝගේ capital එකෙන් කොච්චර ප්‍රමාණයක් මේ trade එකට දානවද කියලා. ඉතින් මම මේ විදිහට දැන් ඔයගොල්ලන්ට පෙන්නන්න ඕන හින්දා මෙතන select කරලා මේ විදිහට මෙතන තියෙන buy කියන එක click කරගන්නවා. ඊට පස්සේ ඔයගොල්ලන්ට බලා ගන්න පුළුවන් trade එකක් open වුණා මෙන්න මේ විදිහට. ඉතින් මේ විදිහට ඔයගොල්ලන්ට පුළුවන් coin එක chart එකක් analyze කරලා මෙතන ඇවිල්ලා trade එකක් දාලා ඔයගොල්ලෝගේ loss වෙනවද ඒ වගේම profit වෙනවද කියලා බලන්න. ඉතින් ඔයා මේ විදිහට කරලා ඔයා දාන බහුතරයක් trade profit පිට දුවනවා නම් අර buy නැතුව ඔයාගේ ඇත්ත සල්ලි දාලා Binance එකේ trade කරන්න පුළුවන්. ඉතින් මේ විදිහට ඔයාට practice වෙලා පොද අත්දැකීමක් අරගෙන ඔයාට Binance එකේ ඔයාගේ ඇත්ත සල්ලි දාලා trade කරන්න පුළුවන්. ඉතින් මම හිතනවා මේ වීඩියෝ එක අනිවාර්යෙන් වැදගත් වෙන්නේ නැති කියලා ඔයගොල්ලන්ට. ඉතින් ඔයා ඉස්සෙල්ලාම trade කරනවා නම් මේක වැඩේ කරලා අනිවාර්යෙන්ම ඔයාගේ ඇත්ත සල්ලි දාලා trade කරන්න.
ඉතින් මම හිතනවා මේ වීඩියෝ එක වැදගත් වෙන්න ඇති කියලා. ඒත් එකම මේ වගේ වීඩියෝස් දිගටම බලන්න ඕන නම් මගේ channel එක subscribe කරලා ඒ වගේම bell icon එකත් all කරලා තියාගන්න. එහෙනම් අපි ඊළඟ වීඩියෝ එකෙන් හම්බෙමු. සුබ දවසක්.